පැකින් නම් සුපිරිලු. මම නෙමෙයි කියන්නේ. මෙන්න මේ ලස්සනම ඕඩර් එකේ කස්ටමර්. අනේ ඉතින් මේ තියෙන්නේ අපෙන් ගියපු තවත් ලස්සනම ඕඩර් එකක්. ඔයාලට මතක ඇති මහ වරුසාවේ මම අරේන්ජ් කරපු මෙන්න මේ ලස්සනම ඕඩර් එක. ඉතින් මේ ඕඩර් එකට ඔකිඩ්ස් විතරක්ම නෙමෙයි ඇන්තූරියම්ස් උත් ඉන්ක්ලූඩ් වුණා. ලස්සන වැරයිටිස් ගොඩාක් ඉන්ක්ලූඩ් වෙලා තියෙන නිසා මේ ඕඩර් එකට ඉන්ක්ලූඩ් වුණ වැරයිටිස් ටික ඔන්න ඉතින් මම ඔයාලට පෙන්නන්නම්. ඔන්න පෝස්ට් එක දාලා විනාඩි දෙක තුනයි ගියේ මෙන්න මේ පැකේජ් එක තමයි මුලින්ම ඕඩර් වුණේ. ඉතින් සුවඳ හමන කැට්ලියා එක්ක ඊට පස්සේ එපිඩෙන්ඩ්‍රම් වැන්ඩා වර්ග දෙකක් ඉන්ක්ලූඩ් වුණ ෆෝමිඩබල් ඉන්ක්ලූඩ් වුණ මෙන්න මේ පැකේජ් එක තමයි මේ මැඩම් මුලින්ම ඕඩර් කරේ. ඒ විතරක්ම නෙමෙයි තවත් වැන්ඩා වලට ආස නිසා ලස්සනම කලර්ස් තුනකින් මෙන්න මේ ලොකුම ලොකු වැන්ඩා මදර් ප්ලාන්ට්ස් තුනත් ඔන්න ඉතින් මේ ඕඩර් එකට මැඩම් ඉන්ක්ලූඩ් කරා. පැලැනොප්සිස් වල හැමෝම ආසයිනේ මාස ගාණක් මල් පර වෙන්නේ නැති පැලැනොප්සිස් මෙන්න මේ V3 white colour වගේම ලස්සනම රෝස පාටින් ඉරි වැටුනේ මෙන්න මේ පැලැනොප්සිස් කෙල්ලත් මේ මැඩම් මේ ඕඩර් එකට ඉන්ක්ලූඩ් කරා. ඉතින් පැලැනොප්සිස් කියන්නේ සාමාන්‍යයෙන් මාස 3ත් 6ත් අතර වගේ කාලයක් අබන මල් පර වෙන්නේ නැතුව තියාගන්න පුළුවන් වෙරයිටි එකක්. ඉතින් ඔන්න ඔකිඩ්ස් වල ආස නම් ඔයාලටත් පැලැනොප්සිස් වලින් මල් ආසන්න පැළ අපෙන් ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේ දවස්වල අපි බැංකොක් වලින් ඉම්පෝට් කරපු ඩෙන්ඩ්‍රෝබියම් පොළොවේ ඔතලා ඔයාලට දෙනවා. අන්න ඒකෙන් පැළ 10කුත් ලස්සනම කලර්ස් 10කින් මේ මැඩම් ඔයාලට කරා. ඉතින් පැළ කිව්වට මේවා පැළ නෙමෙයි ඔයාලටම පේනවා ඇති මේ සමහරක් පැළවල මලුත් ඇවිල්ලා. ඉතින් මේ වගේ පැළ තමයි අපි ඔයාලට දෙන්නේ. ඉතින් මේ ඕඩර් එකට ඒ වගේ පැළ 10ක ඉන්ක්ලූඩ් ලිවියම් රූබිත් එක්ක ලස්සන වැරයිටිස් ගොඩාක් තමයි මෙන්න මේ ඕඩර් එකට ඉන්ක්ලූඩ් වුණේ. ඉතින් මේ ඕඩර් එකට මදර් ප්ලාන්ට්ස් වලින්ම තමයි ඇන්තූරියම් ඉන්ක්ලූඩ් වුණේ. ඔයාලට පේනවා වගේ කලර්ස් ගොඩකින් වටින වර්ග ගොඩකින් තමයි මේ ඇන්තූරියම් ඕඩර් එක ඒ මැඩම් කස්ටමයිස් කරගත්තේ. ඉතින් මේකට ලිවියම් රූබි, සෆාරි, ලොකුම ලොකු කවාලි මදර් ප්ලාන්ට් එකක් වගේම තවත් වැරයිටිස් ගොඩාක් මෙන්න මේ වගේ ඉන්ක්ලූඩ් වුණා. මල් වලට වඩා ලස්සන මුල් ටිකක් මේ හැම පැළේම තිබුණා. ඉතින් මේ වගේ කට් කරගන්නත් පුළුවන් ලොකුම ලොකු මදර් ප්ලාන්ට්ස් තමයි මේ ඕඩර් එකට අපි ඉන්ක්ලූඩ් කරේ. මොකද අපිව දකින්නවත් නැතුව මේ වගේ ලස්සනම ලොකුම ලොකු ඔඩර්ස් අපි විශ්වාස කරලා දෙන කස්ටමර්ස්ලාට අපි හොඳම දේ දෙන්න ඕනේ. අන්න එහෙම වුණාම තමයි එයාලා නැවත නැවතත් මේ වගේ ලස්සනම ඕඩර් එකක් දෙන්නේ. ඉතින් මේ වගේ මදර් ප්ලාන්ට්ස් ඔන්න ඉතින් ඔයාලටත් අපෙන් පර්චේස් කරන්න පුළුවන් පැළ බෝ කරගන්න ආස මදර් ප්ලාන්ට්ස් වලින්ම වැරයිටිස් ගොඩාක් ඇන්තූරියම් අපෙන් ඔන්න ඔයාලට පර්චේස් කරන්න පුළුවන්. ෆ්ලවර් වලයි රෙඩ් වලයි වෙනස දැක නැති ඔයාලට ඔන්න බලා ගන්න. ඉතින් දිගට මල් එන එක්කෙනා තමයි මිලියන් ෆ්ලවර්, චුටි චුටි මල් ගොඩාක් පිපෙන එක්කෙනා තමයි මිලියන් රෙඩ්. ඒ දෙන්නම මේ ඕඩර් එකට ඉන්ක්ලූඩ් වුණා. ඉතින් මේ ඕඩර් එකට සෆාරි වලින් මෙන්න මේ සයිස් එකෙන් ප්ලාන්ට් එකත් ඉන්ක්ලූඩ් වුණා. සෆාරි කියන්නේ වෙළඳ පොළේ ගොඩාක් කිල වටිනාකමක් තියෙන වෙරයිටි එකක්. ඒ වගේම ක්‍රොප් මාස්ටර් ෆර්ටිලයිසර් එකකුත් මේ ඕඩර් එකටම ඉන්ක්ලූඩ් වුණා. ඔන්න ඉතින් මේ ලස්සනම ඕඩර් එක මෙන්න මේ විදිහට තමයි සූදානම් කරේ. ඉතින් මේ ඕඩර් එක අපි පැක් කරලා මේ මැඩම් කරලත් ඉවරයි. ඉතින් ඒ නිසා තමයි ඔය වගේ ලස්සනම කමෙන්ට් එකක් ඒ මැඩම්ගෙන් අපිට ලැබුණේ. ඉතින් ඒ වගේම තමයි කියන්න ඕන තවත් ලස්සනම ඕඩර් එකක්. ඔන්න ඉතින් ඒ මැඩම් නැවතත් ප්ලේස්.